ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම දිල් E Vlogs YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩාක් පරිගණක දෝෂ වලට සරල විසඳුමක් විදියට වෛරස් ගාඩ් එකක් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ගොඩක් අයගේ පරිගණක වල දෝෂ ඇති වෙන ප්‍රධානම හේතුවක් තමයි තමන් වැඩ කරගෙන ඉන්නකොට එහෙම නැත්නම් ගේම් එකක් ප්ලේ කරගෙන ඉන්නකොට එකපාරට පවර් කට් එකක් වුණාම තමන්ගේ PC එක ඕෆ් වෙලා ආපහු රීස්ටාර්ට් වෙනවා. එහෙම නැත්නම් පස්සේ ලයිට් ආප් වෙලා ආපහු PC එක ඔන් කරනකොට සමහරක් වෙලාවට PC එක ඔන් වෙන්න පරක්කු වෙනවා. එහෙම නැත්නම් PC එකේ Windows වලට ඩැමේජ් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ හાર્ඩ් එක මොකක් හරි ප්‍රශ්නයක් වෙලා හાર્ඩ් එකට ඩැමේජ් එකක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයකට වෛරස් ගාඩ් එකකින් කොහොමද බලපෑමක් ඇති කරන්න කියලා අපි අද කතා කරලා බලමු. මෙතෙන්දී වැදගත්ම දේ වෙන්නේ ඔයා පාවිච්චි කරන කම්පියුටර් එක low PC requirement එකක් තියෙන කම්පියුටර් එකක් නම් නැත්නම් ඔයා ලොකු ගේමින් මැෂින් එකක් ඔයා හදලා තිනවා නම් ඔයා ගේමින් ප්ලේ කරන්න එහෙම නැත්නම් අනික් වැඩ වලට ඒ වැඩ වලට මෙතන වෛරස් ගාඩ් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ කම්පියුටරේ සාමාන්‍ය හොඳ VGA කාඩ් එකක් තියෙන එකක්, සාමාන්‍ය ලොකු performance එකක් තියෙන ලොකු ගේම් ප්ලේ කරන්න පුළුවන් මැෂින් එකක් නම් Kaspersky වගේ ලොකු වෛරස් ගාඩ් එකක් දාගත්තට ප්‍රශ්නයක් නැහැ. මොකද ඒකේ ලොකු security එකක් තියෙනවා, ඒ වගේම ගොඩක් performance තියෙනවා. ඉතින් අනික තමයි ඉතින් Kaspersky එක දැම්මම සමහරක් වෙලාවට slow වෙන්න බලන මැෂින් එක. එතකොට ඒ වගේ ලොකු system requirement එකක් තියෙන මැෂින් එකක් නම් මේකෙන් ඉතින් slow වෙන එක ගොඩක් අඩුයි. ඉතින් ඒ වගේම මේ ඔයාගේ කම්පියුටර් එක සාමාන්‍ය low PC system requirement එකක් තියෙන එකක් නම් තියෙන්නේ. සාමාන්‍ය normal games play කරලා විතර normal මොකක් හරි පොඩි වැඩක් කරගන්න පුළුවන් ඉතින් PC එක කරන්න තියෙන්නේ. ඒකට ගැලපෙන වෙනම virus guard තියෙනවා. ඉතින් අපි මේ වගේ එකක් ගැන කතා කරලා බලුවොත් e-set එක තමයි ගොඩක් හොඳ. ඒ කියන්නේ මමත් දැනට පාවිච්චි කරන e-set. ඉතින් අපි කතා කරලා බලමු මේ e-set virus guard එකේ තියෙන වැදගත්කම මොකක්ද? ඒ වගේම අපිට මේක ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකකින් අපි ඒ ගැන කතා කරලා බලමු. මුලින්ම කියන්න ඕනේ මේ e-set කියන virus guard එක නොමිලේ software දෙන website වලින් ගන්න යන්න එපා. download කරන්න යන්න මුකුත් කරන්න එපා. ඒ මොකද එහෙම download කරලා install කරගත්තොත් ඔයාට ඒකත් එක්කම දෙනවා crack එකක්. ඒ crack කොහොමද report වෙනවා ටික දවසක් යනකොට. ඒතකොට මේ virus guard එකට කොහොමද පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. එහෙම පාවිච්චි කළත් ඔයාගේ computer එකට ලැබෙන protection එක අඩුයි. ඒ මොකද එහෙම ඔයාගේ computer එක කොහොමද virus එනවා තිබ්බට වඩා ලොකු ලෙඩක් එනවා ඊට පස්සේ. ඒකින්ද ඔයා මේක එහෙම download කරලා install කරන්න යනවා නම් මේක කරන්න එපා. මේක කොහොමත් කරන්න බෑ. ඔයාට මේක කඩේකින් ගන්න පුළුවන් computer shop එකකින්. එහෙම නැත්නම් මොකක් හරි software විකුණන කඩේකින් ගන්න පුළුවන්. e-set license එකත් එක්ක අවුරුද්දක රුපියල් 1800ක් වගේ මුදලකට ගන්න පුළුවන්. එහෙම අරගෙන දාගත්තාම මේක ගොඩක් වාසි. ඒතකොට කම්පියුටරේ තියෙන දෝෂ අඩු වෙනවා. දෝෂ සාමාන්‍ය 80%ක් කම්පියුටරේ තියෙන දෝෂ ගොඩක් වෙලාවට මේක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම PC එකේ වැඩ කර ඉන්නකොට එහෙම නැත්නම් ගේම් එකක් ප්ලේ කරනකොට power off වුණොත් light ගියොත් මොකක් හරි ප්‍රශ්නයක් වුණත් ආයි මැෂින් එක on කරද්දී Windows වලට වෙන damage එකක් සාමාන්‍යයෙන් වෙන්නේ නැහැ. ඒ වගේම hard එකක් damage වෙන්නේ නැතුව hard එකටත් මුකුත් වෙන්නේ නැතුව මේකෙන් පරිස්සම් කරගන්න පුළුවන්. අනික තමයි අපි මේ වෛරස් ගාඩ් එක ගත්තත් අපිට මේකේ ලයිසන් එක හම්බ වෙන්නේ අවුරුද්දකට. ඒකින්ද අපි හැම අවුරුද්දකම වෛරස් ගාඩ් එක සල්ලි වලට අරගෙන ලයිසන් එක අලුත් කරගන්න ඕනේ. මම ඔයාලට කලිනුත් කිව්වා වගේ මේ ක්‍රැක් එකක් දැම්මට මේකේ වැඩක් කරගන්න බැරි ඇයි කියන එක මම ඔයාලට කියන්න. ඒ මොකද අපි වෛරස් ගාඩ් එක කොහොම ඉන්ස්ටෝල් කරලා ක්‍රැක් දැම්මත් ඒ ක්‍රැක් එකට කොහොමත් රිපෝට් වෙන්නේ අපි වෛරස් ගාඩ් එක ඔරිජිනල් සල්ලි දීලා ගන්නකොට අපිට දෙනවා සීරියල් කී එකක්. ඒ සීරියල් කී සීරියස් එක හැම වෛරස් ගාඩ් එකකටම යන්නේ එකම ක්‍රමයකට, එකම සිස්ටම් එකකට. හැම අවුරුද්දකම ලයිසන් එකේ බොහොම පොඩි කීස් ටිකක් තමයි වෙනස් වෙන්නේ. එහෙම නැතුව අමතර වෙනස් වීම මොකුත් වෙන්නේ නැහැ. ඒකින්ද ඒගොල්ලන්ගේ සිස්ටම් එකේම ගහන ක්‍රමයට තමයි යන්නේ. ඒ කියන්නේ අපි කොහොම දැම්මත් අපිට ක්‍රැක් වර්ෂන් වලින් එහෙම නැත්නම් නොමිලේ දෙන software වලින් මේ වැඩේ කොහොමඩවත්ම කරන්න බෑ. ඒක කරන්නත් එපා. දැන් අපි වෛරස් ගාඩ් එක ඕපන් කරලා බලමු කොහොමද මේ වෛරස් ගාඩ් එකේ තියෙන performance බලන්නේ කියලා. ඔයාලට ඕපන් කරලා පෙන්නන්න. ඔයාලට පේනවා දැන් වෛරස් ගාඩ් එක ඕපන් වෙලා තිනවා. මෙතන උඩින්ම වැහලා තියෙනවා you are protected කියලා. යටින් තියෙනවා scan your computer. ඒතර banking payment protection, ඒතර connected home monitor කියලා. මේකේ අනිත් option වල ටික මේ විදිහට computer scan කියලා එකක් තියෙනවා. දැන් අපිට මේ තියෙන computer scan කරන්න advanced system scan එකකුයි normal system scan එකකුයි තියෙනවා. මේකේ update එක තියෙනවා. ඊළඟට තියෙනවා tools කියන option එක. මේකේ උඩින්ම තියෙනවා connected home monitor කියලා. ඒ කියන්නේ network security mode එක තමයි තියෙන්නේ. ඊළඟට තියෙනවා banking payment protection කියලා. ඒ කියන්නේ PayPal එකට එහෙම log වෙනවා නම් මේකෙන් වෙනම browser එකක් open කරලා ඔයාගේ payment එක ආරක්ෂා සහිත විදිහට කරන්න. එහෙම නැත්නම් ඒ banking ඔයාට අහිලා දෙන payment එකක් බලා ගන්න, නැත්නම් withdrawal කරන්න ඔගේ ආරක්ෂා විදිහට මේකෙන් අපේ system එක PayPal එකයි ඔක්කොම ටික ආරක්ෂා කරලා දෙනවා. ඒතකොට ඊළඟට තියෙනවා anti theft කියලා. ඒ කියන්නේ
ඒකෙන් පුළුවන් ඔයා මේ වෛරස් ගාඩ් එක ඔයාගේ ලැප් එකකට වගේ එකට ඉන්ස්ටෝල් කරනවා නම් ඔයාගේ ලැප් එක හදිසියෙ කොයි දෙයක් නැති වුණොත් ලැප් එකේ තියෙන ටග් ගාලා මැප් එකේ පෙන්නනවා Google එකෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ ලැප් එකේ තියෙන ලොකේෂන් එක. එතකොට ඊළඟට තියෙනවා setup කියන option එක. මේක තමයි ගොඩක් මේ security mode ටික තියෙන්නේ. මේක තියෙන computer protection එක, එතකොට internet protection එක, එතකොට network protection එක, ඒ කියන්නේ IP address protection එක තමයි මේකේ වැඩිපුර තියෙන්නේ. ඊළඟට තියෙනවා security tools. මේකේ තියෙනවා banking, එතකොට parental control, එතකොට anti theft ඒ ටික අමතරව දැන් මේකේ තවත් තියෙනවා anti spam protection, එතකොට email silent protection, web access protection ඒ ඔක්කොම තියෙනවා. අනික තමයි මේ computer protection කියනකොට මෙහෙම ක්ලික් කරාම මට පේනවා මේ option ටිකක් තියෙනවා. මේකේ තියෙනවා real time file system protection කියලා. යට තියෙනවා device control කියලා. ඊළඟට තියෙනවා host control එක තියෙන්නේ. ඊළඟට තියෙනවා gamer mode කියලා. මේ gamer mode කියන්නේ ඔයාලා game එකක් සාමාන්‍යයෙන් play කරනකොට ඔයාලා දාන game එකේ quality අනුව සමහර game වල තියෙනවා game එකේ quality වැඩි වෙන crack files තියෙනවා. crack file ගොඩාක් කෙන ඒවා තියෙනවා. crack file එන්නෙම නැතිවත් තියෙනවා. crack file වල ගොඩක් වෙලාවට crack file එක report වෙන එක තමයි වෙන්නේ. සමහර game ටිකක් කාල play කරනකොට crack file එක report වුණාම game එකේ errors එනවා. graphic errors ඒවා එනවා. ඉතින් gamer mode එක දැම්මට පස්සේ errors ගොඩක් ඒවා එන්නේ නැහැ. ඒක තමයි මේකෙන් වෙන්නේ. අනික තමයි ඔයා game එකක් play කරනකොට ඔයාලට සමහරක් වෙලාවට game වලට crack file එක internet එකෙන් download කරන්න එනවා. එතකොට ඔයා සාමාන්‍යයෙන් virus guard එකක් කරනදා game වල crack file එක download කරන්න ගියොත් එහෙනම් ඔයාගේ computer එකට නිකම්ම virus එනවා. ඒ වුණොත් එහෙම computer ඉක්මනටම Windows damage එකක් කරලා නැත්නම් මොකක් හරි එකක් වෙලා game එක play කරන්න බැර ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒකින්ද මේ virus guard එකකින් මේ gaming protection එකකුත් තියෙනවා. ඒකත් ඉතින් මට ගොඩක් කරන්න මොකද මේක ලොකු system requirement එකක් තියෙන PC එකකටම කියලා නෑ. මේක ඕනම PC එකකට මේක හොඳයි. මේක slow වෙන්නෙත් නෑ. යට තියෙන webcam protection කියන එක තියෙනවා. ඒකෙන් කියනවා webcam එක පාවිච්චි කරනවා ගොඩක් අය වගේ ලොකන computer එකට hacking attack එකක් වගේ આવුත් එහෙම වගේ webcam එක තනිකරම ආරක්ෂා කරලා දෙනවා මේකෙන්. හොඳයි. අද අපි කතා කරන්නේ ESET virus guard එක ගැන. මේ virus guard එකෙන් gaming වලට වගේ අනික් ඒවාට ප්‍රයෝජනයක් වෙන විදිහට තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දුන්නේ. ඔයා game එකක් play කරනකොට හදිසියෙ power cut එකක් වුණොත් එහෙම මේ වගේම නැත්තම් power cut එකක් වෙලා ආපහු computer එක restart වෙද්දී Windows damage එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් game වල save file damage වෙන්න පුළුවන්. එහෙම නැත්තම් hard එක damage වෙන්න පුළුවන්. ඒ වගේ damage එකකින් ඔයාගේ computer ආරක්ෂා කරගන්නේ කොහොමද කියන එක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකකින් කියලා දුන්නේ. සාමාන්‍ය මේ වගේ virus guard එක සල්ලි වලට අරගත්තා කියලා ඉතින් ඔයාලට පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් આવත් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට වට උදව් කරන්නම්. ඒ වගේම මගේ වීඩියෝ එකෙන් ඔයාගේ දැනුමට දෙයක් එකතු කරගන්න පුළුවන් වුණා කියලා මම හිතනවා. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක උඩ click කරලා මගේ වීඩියෝ එක social media වල share කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.